ඔන්න ඔයාලා මගෙන් ගොඩාක් ඉල්ලපු රෙසිපි එකක් තමයි මං අද අරන් ආවේ. වෙජිටබල් චොප්සි එකක්. මේක හරිම ලේසියෙන් රසට හදාගන්න පුළුවන්. ඒ වගේමයි මං මේ හදන විදිහට හරි අඩු වියදමින් තමයි හදාගන්නේ. මං කිසිම සෝස් වර්ගයක් මේකට පාවිච්චි කරන්නේ නැහැ. අපි බලමු කොහොමද මේක ලේසියෙන් රසට හදාගන්නේ කියලා. මේ තියෙන්නේ මම මේ වෙජිටබල් චොප්ස් එක හදාගන්න ගන්න එළවලු ටික. මම මෙතන ගොඩක් එළවලු වර්ග පාවිච්චි කරලා නෑ. කැරට් අල දෙකකුයි, බෝංචි ටිකකුයි, ඒ වගේම අල ගෙඩියකුයි, පොඩි ගෝවා කෑල්ලක් තියෙනවා. ඊට අමතරව බීලුණු ගෙඩියක් අරන් තියෙනවා. ඉතින් මම මේ ටික තමයි පාවිච්චි කරන්නේ මගේ චොප්සි එකට. ඔයාලට මීට අමතරව තව කැමති එළවලු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන් චොප්සි එකට ගැලපෙන. විශේෂයෙන්ම බේබි කෝන් වගේ දේවල් ඔයාලට දාගන්න පුළුවන් මේකට. මේ ටික විතරකුත් ප්‍රමාණවත්. දැන් මම මේ එළවලු ටික කපා ගන්න හදන්නේ. මං කැරට් මේ විදිහට තමයි කපා ගන්නෙ. ගොඩාක් ලොකුවටත් නෙවෙයි, ගොඩාක් හීනියටත් නෙවෙයි, සාමාන්‍ය ප්‍රමාණයට කපා ගන්න. අල එක මම මේ වගේ රවුම් අතට කපා ගන්න. අල නම් ටිකක් පොඩිවට කපා ගන්න. මොකද තැම්බෙන්න ටිකක් වෙලා යන නිසා. බෝංචි මම මේ වගේ තුනට විතර පලා ගන්නවා. බීරුණු ගෙඩියත් මම මේ විදිහට තමයි කපා ගන්නෙ. ගෝවා එක මං කපා ගන්නෙ නෑ, මේ විදිහට අයින් කරලා ඉවර වෙලා මං අතින් ඒක කඩා ගන්නවා. ගෝවා එක මේ වගේ කඩාගෙන ඉවර වෙලා ලුණු වතුරේ පොඩ්ඩක් දාලා තියෙනවා විනාඩි 5ක් විතර. මොකද මේ ගෝවා හදන්නේ ගොඩාක් කෘමිනාශක ගහලානේ. ඒක නිසා මේ වගේ ලුණු වතුරේ විනාඩි 5ක් විතර ගෝවා එක හදන්න කලින් දාලා තියන්න අමතක කරන්න එපා. විස බීජ ටික යන්න. ඊට අමතරව අපිට මේකට සුදු ලුණු බික් 4ක් විතර අවශ්‍ය වෙනවා. මං ඒවා මේ වගේ පොඩි හැඩයකට තමයි කපා ගන්නෙ. මතක තියාගන්න මං සුදු ලුණු තලා ගන්නෙ නෑ, හීනියට කපා ගන්නවා. දැන් අපි එළවලු ටික ඔක්කොම ලෑස්ති කරගෙන ඉවරයි. අපි චොප්ස් එක හදාගමු. මම මේකට විශේෂ දෙයක් පාවිච්චි කරනවා. ඒ තමයි බටර්. මම මෙතන බටර් මේස හැන්දක් විතර අරන් තියෙනවා. බටර් ගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. එහෙම නැත්නම් මාජරින් ටිකක් දාගන්න. බටර් එක දාලා ඉවර වෙලා ඒකට මං තෙල් මේස හැන්දක් විතරත් දාගන්නවා. දැන් බටර් එක මේ වගේ ලාවට දිය වෙද්දි මං අර කපාගත්ත සුදු ලුණු ටික දාගන්නවා. සුදු ලුණු එක පොඩ්ඩක් තෙල් එකේ බැදෙන්න දෙන්න. මං සුදු ලුණු එක ගොඩක් දුඹුරු පාට කරගන්නේ නැහැ. මේ වගේ ලාවට බැදෙද්දි මං මේකට ලුණු කපාගත්ත බී ලුණු ගෙඩිය දාගන්නවා. දාලා ඉවර වෙලා මේ දෙක හොඳට කලවම් කරගන්න. ලුණු ගෙඩිය බාගෙට මේ වගේ බැදෙද්දි මං අර කලින් කපාගත්ත කැරට් අල දෙකයි අල ගෙඩියයි දාගන්නවා. දාලා ඉවර වෙලා මේ ඔක්කොම හොඳට කලවම් කරගන්නවා. දැන් මේක විනාඩි දෙකක් විතර ටිකක් ගින්දර වැඩිව බැදෙන්න දෙන්න. හොඳට මතක තියාගන්න චොප්ස් එකක් හදද්දි අපි ගොඩාක් වෙලා ලිපේ තියාගන්නේ නෑ. එතකොට එළවලු වල පෝෂණය විනාශ වෙනවා. මේ චොප්ස් එක ටිකක් අමු ගතියට තමා කන්නේ. එළවලු ගොඩාක් තම්බලා නෙවෙයි. ඒක නිසා වැඩි ගින්දරේ අඩු කාලයක් මේක අපිට හදාගන්න තියෙන්නේ. විනාඩි දෙකක් විතර ගියාට පස්සේ මං බෝංචි ටික මේකට එකතු කරනවා. මං තාම ගෝවා එකතු කරේ නෑ. මොකද ගෝවා ටික ඉක්මනට තැම්බෙනවා. ඒක නිසා ගෝවා අපි අන්තිමේටම එකතු කරමු. මේ ටික දැන් වැඩි ගින්දරේ ටිකක් බැද ගන්න. මේ ටික ඔක්කොම හොඳට බැදුනට පස්සේ මං අන්තිමේටම ගෝවා ටික එකතු කරනවා. ගෝවා ටික දාලා ඉවර වෙලා මං මේකට ලුණු තේ හැන්දකුයි ගම්මිරිස් තේ හැන්දකුයි දාගන්නවා. ගම්මිරිස් වලට තව වැඩි අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. ඊළඟට මම මේකට වතුර පොඩි ප්‍රමාණයක් එකතු කරනවා. වතුර මේස හැන්දි දෙකක් විතර. දැන් මේක දාලා ඔක්කොම කලවම් කරලා මම මේකේ මූඩිය වහලා විනාඩි 4ක් විතර හොඳට මේක තැම්බෙන්න දෙනවා. විනාඩි 4කට විතර පස්සේ මේක තැම්බුණාට පස්සේ මම මේකට විනාකිරි තේ හැන්දක් දාගන්නවා. ඉතින් විනාකිරි දාගන්න එක අත්‍යවශ්‍ය නෑ. විනාකිරි වලට ඇලර්ජික් කෙනෙක් ඉන්නවා නම් විනාකිරි නොදා ඉන්න පුළුවන්. දාලා මේ ටික හොඳට කලවම් කරගන්න. මම දැන් මේ ටික මෙහෙම වෙනම තැම්බෙද්දි මම මේකට කොන්ෆ්ලවර් වලින් මේස හැන්දක් දාගන්නවා. ඊට පස්සේ ඒකටම වතුර මේස හැන්ද තුනක් දාගන්නවා. දාලා ඉවර වෙලා මේක කලවම් කරගන්න. හොඳට කලවම් වුණාට පස්සේ මම මේක දාගන්නවා අපේ අර චොප්සි එකට. දැන් ආයෙත් මම මූඩිය වහනවා මේකේ. මූඩිය වහලා ඉවර වෙලා විනාඩි 4ක් විතර මං ආයෙත් හොඳට තම්බ ගන්නවා. මේ විනාඩි 4කට පස්සේ දැන් එළවලු ටික හොඳට තැම්බිලා තියෙන අපිට අවශ්‍ය ප්‍රමාණයට. හොඳට මතක තියාගන්න එළවලු ගොඩාක් තම්බ ගන්න එපා. එහෙම වුණොත් චොප්සි එකේ රස නැති වෙනවා. අන්තිමේට මම මේකට සෙසමි ඔයිල් එහෙම නැත්නම් තල තෙල් ටිකක් දාගන්නවා. සෙසමි ඔයිල් අපිට සුපර් මාකට් එකේ ගන්න තියෙනවා. දැන් අපි චොප්සි එක හදාගෙන ඉවරයි. උයලා ඉවර වුණ ගමන් වෙන භාජනයකට මේක දාගන්න. ඉතින් මං හිතනවා ඔයා මේ රෙසිපි එකටත් කැමති වෙන්න ඇති කියලා. ඔයා මේකට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මම තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ ලේසි රෙසිපි එකක් අරගෙන මං ඔයාලව හම්බෙන්න ආයෙත් එන්නම්. ඔයාලට සුබ දවසක්..